උසස් පෙළ විභාගය සඳහා වෙහෙස මහන්සි වෙලා වැඩ කරන ඔයාට තාක්ෂණ වේදය සඳහා විද්‍යාව විෂයට අදාළව පරිශීලනය කරන්න ලැබෙන ඉහළ ගුණාත්මක භාවයකින් යුක්ත ප්‍රශ්න පත්‍ර කට්ටලයක් විදිහට 2022 පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තු ප්‍රශ්න පත්‍ර සහ පිළිතුරු තාක්ෂණ වේදය සඳහා විද්‍යාව කියන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්. 2020 වර්ෂයේ වයඹ පළාත, 2021 වර්ෂයේ උතුරු මැද පළාත 1 2 වගේම දකුණු පළාත සහ මධ්‍යම පළාතත් 2022 වර්ෂයේ වයඹ බස්නාහිර සබරගමුව සහ ඌව කියන පළාත්වල පළාත් ප්‍රශ්න පත්‍ර මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගතයි. ඒ වගේම 2020, 2021, 2022 වර්ෂවල අධ්‍යාපන දෙපාර්තමේන්තුව මගින් නිකුත් කරලා තියෙන ආදර්ශ ප්‍රශ්න පත්‍රත් මෙහි අන්තර්ගතයි. මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගත සියලුම ප්‍රශ්න පත්‍රවලට පිළිතුරුත් මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය තුළම අන්තර්ගත වෙලා තියෙනවා. නොලෙජ් බැංක් ආයතනය මගින් ප්‍රකාශයට පත් කරලා තියෙන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය ඒ ලෙවල් වලින් ඉහළ රෑන්ක් එකක් ගන්න ඔයාට හොඳ අත්දැකීමක්.